හායි යාළුවනේ, ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ මලිෂ් ඇකඩමි YouTube channel එකෙන් තවත් අලුත්ම සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ, අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ඔයාලට AliExpress එකෙන් ගන්න බැරි වුණත් බලන්න වටින සුපිරි ගැජට් සෙට් එකක්. මොකද යාළුවනේ, මේකේ සමහරක් අයිටම් වල මිල ටිකක් වැඩි. ඒ සමහර අයිටම් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මම මේ අයිටම් වල ලින්ක් ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් යාළුවනේ, ඔයා ගැජට් ලවර් කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න. මොකද ඔයා මීට කලින් දැකලා නැති ගොඩක් ගැජට් මේ වීඩියෝ එකේ ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ, මම ඔයාලට කලින් කිව්වා වගේ මේ ඔයාලට මිලදී ගන්න අවශ්‍ය නම් මම ඔයාලට මේ වගේ ලින්ක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහින් ඒවා මිලදී ගන්න පුළුවන්. මම ඔයාලට කලින් වීඩියෝ එකක් අරගෙන ආවා කොහොමද AliExpress එකෙන් මේ වගේ අයිටම් එකක් හරියටම ඕඩර් කරන්න කියලා. ඔයාලට ඕන නම් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න පුළුවන්. අපි එහෙනම් දැන් යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, අපි දැන් බලන්න යන්නේ අපේ පළවෙනි අයිටම් එක. මේ තියෙන්නේ ඩිජිටල් කියුබ් ටයිමර් එකක්. මේක අපිට රුපියල් 8000ක් වගේ මුදලකට AliExpress එකෙන් මිලදී ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලගේ කාලය කළමනාකරණය කරගන්න තමයි මේ ගැජට් එක පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ ගැජට් එක ඕනම මතු පිටක පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා මේ ගැජට් එක ඔයාගේ වැඩවලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඒ වගේම මේකට ෆ්‍රී ෂිපින් පහසුකම ලබා දීලා තියෙන නිසා අමතර මුදලක් වැය වෙන්නේ නැතුව ඔයාලට ගෙදරටම මේක ගෙන්න ගන්න පුළුවන්. මේ තමයි අපේ දෙවෙනි අයිටම්. මේ තියෙන්නේ යාළුවනේ magnetic wireless Bluetooth speaker එකක්. ඉතින් යාළුවනේ මේක රුපියල් 5500ක් වගේ මුදලකට ෆ්‍රී ෂිපින් පහසුකම යටතේ AliExpress එකෙන් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් අපිට මේ ගැජට් එක ඕනෑම මතු පිටක වගේම ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එක උනත් මේක යාළුවනේ ඔයාලා සවි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ විශේෂයෙන්ම කියන්න ඕන මේක ගොඩක් පුංචි ගැජට් එකක් වුණාට මේක ගොඩක් හොඳ ක්වොලිටි එකකට මේක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මේ ගැජට් එක ඔයාලගේ ෆෝන් එකට සවි කරාට පස්සේ ෆෝන් හෝල්ඩර් එකක් විදිහට මේක යූස් කරන්නත් පුළුවන්. මේක තමයි යාළුවනේ මම ඔයාලට අරගෙන ආපු තුන්වෙනි අයිටම්. මේ තියෙන්නේ යාළුවනේ දරුවන්ගේ මනස වර්ධනය වෙන්න උපකාරී වෙන තවත් සුපිරි ගැජට් එකක්. ඉතින් මේකෙන් ක්‍රීඩා කරනවා නම් ඔයාගේ දරුවගේ එහෙම නැත්නම් ඔයා වැඩිහිටියෙක් වුණත් ඔයාගේ මනස සැහැල්ලුවෙන් තියාගන්නත් මේ ගැජට් එක ගොඩක් වටිනවා. ඒ වගේම මේ ගැජට් එකෙන් මානසික චින්තන හැකියාවත් වර්ධනය කරනවා යාළුවනේ. මේක රුපියල් 2100ක් වගේ මුදලකට AliExpress එකකින් ඕඩර් කරගන්න පුළුවන්. ඒ වගේම මේක 700කට වැඩි ප්‍රමාණයක් යාළුවනේ මිලදී අරගෙන තියෙනවා මේ වෙනකොටත්. එහෙනම් යාළුවනේ අපි දැන් බලමු හතරවෙනි අයිටම් එක මොකද්ද කියලා. මේ තියෙන්නේ යාළුවනේ මැග්නටික් ෆෝන් හෝල්ඩර් එකක්. ඉතින් මේක ඔයාලට රුපියල් 2500කට වඩා අඩු මුදලකට AliExpress එකෙන් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම iPhone එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ iPhone එක ඕනෑම මතු පිටක සවි කරලා පුළුවන් ඔයාලට මේ ගැජට් එක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි යාළුවනේ 4.2ක වගේ ඉහළ රේටින් එකක් මේ අයිටම් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ අපි බලන්න යන්නේ අපේ පස්වෙනි අයිටම් එක මොකද්ද කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ කාඩ් ෂෆල් ඩීලර් එකක්. ඉතින් ඔයා කාඩ් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාට මේ ගැජට් එක ගොඩක් වැදගත් වෙනවා. හැබැයි ඉතින් යාළුවනේ මේ ගැජට් එක AliExpress එකෙන් ගන්නවා නම් මේක රුපියල් 32000ක් වගේ මුදලක් වැය වෙනවා ඔයාලට මේක මිලදී ගන්නවා නම්. අපි මේ ගැජට් එක ගැන තව විස්තර කතා කරොත් මේ වෙනකොට 316කට වඩා වැඩි ප්‍රමාණයක් මිලදී අරන් තියෙනවා මේ ගැජට් එක. ඒ වගේම 4.8ක් වගේ ඉහළ රේටින් එකක් මේකට ලැබිලා තියෙනවා. හරි යාළුවනේ, අපි ඉතින් දැන් බලමු හයවෙනි අයිටම් එක මොකද්ද කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන ගෙදරක නැතුවම බැරි සුපිරි ගැජට් එකක්. හදිසි අවස්ථාවකදී ඔයාලට තුවාලයක් එහෙම වුණොත් වෛද්‍යවරයෙක් හමු වෙන්න යනකම් ඔයාලට මේ ගැජට් එක පාවිච්චි කරලා තුවාලෙට ප්‍රථම ආධාර කරගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ තුවාල වලට මැහුම් දාන්න බය කෙනෙක් නම් ඔයා මේ ගැජට් එක පාවිච්චි කරලා ඒකට යම් විසඳුමක් ලබා ගන්න පුළුවන්. මේ ගැන AliExpress එකේ බලනවා නම් 59ක් වගේ ප්‍රමාණයක් තමයි යාළුවනේ මේක මිලදී අරගෙන තියෙන්නේ. ඉතින් මේක මිලදී ගත්ත අය තරු 5ක් වගේ ඉහළ රේටින් එකක් මේකට ලබා දීලා තියෙනවා. ඔන්න යාළුවනේ අපි දැන් බලන්න යන්නේ අපේ හත්වෙනි සුපිරි අයිටම් එක මොකද්ද කියලා. මේ තියෙන්නේ යාළුවනේ ඔයාලා ගෙදර ආරක්ෂාවට යොදා ගන්න පුළුවන් සුපිරි Wi-Fi camera එකක්. ඉතින් මේක අපිට එළිමහනේ වුණත් සවි කරගන්න පුළුවන් යාළුවනේ. මේ කැමරා එක වෝටර්ප්‍රූෆ් නිසා ජලයෙන් හානියක් වෙන්නෙත් නෑ. ඒ වගේම තමයි යාළුවනේ මේකේ ෆීචර්ස් විදිහට AI human detection බලා ගන්න පුළුවන් අපිට. අපි මේ ගැන තවත් විස්තර බැලුවොත් එහෙම යාළුවනේ මේ වෙනකොට 2000කට වැඩි ප්‍රමාණයක් මේක විකුණලා තියෙනවා. ඒ වගේම මේකට 4.91 වගේ ඉහළ රේටින් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ අටවෙනි අයිටම් එක. මේ තියෙන්නේ ඔයා ඉලෙක්ට්‍රොනික වැඩ කරනවා නම් ඔයාගේ ට්‍රාන්සිස්ටර් වගේ ඒවා පරීක්ෂා කරන්න පුළුවන් සුපිරි ගැජට් එකක්. ඉතින් අපි මේ ගැජට් එක AliExpress එකේ රුපියල් 7700කට විතර අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ අයිටම් එක සාමාන්‍ය පුද්ගලයෙකුට නම් ප්‍රයෝජනවත් වෙන එකක් නෙවෙයි. ඔයා වෘත්තියක් විදිහට මේ වගේ ඉලෙක්ට්‍රොනික වැඩ කරනවා නම් මේ ගැජට් එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම තමයි යාළුවනේ මේ වෙන විට 100කට වැඩි ප්‍රමාණයක් මේක මිලදී අරගෙන තියෙනවා. ඒ වගේම ඉහළම ශ්‍රේණිගත කිරීමක් මේ අයිටම් එකත් ලබාගෙන තියෙනවා. ඔන්න යාළුවනේ අපි දැන් බලන්න යන්නේ අපේ නවවෙනි අයිටම් එක. මේ තියෙන්නේ යාළුවනේ 2 in 1 car charger එකක්. ඉතින් මේක නිෂ්පාදනය කරන්නේ ගොඩක් ප්‍රසිද්ධ වගේම ගුණාත්මක භාවයෙන් යුතු බ්‍රෑන්ඩ් එකකින්. අපි මේක AliExpress එකෙන් මිලදී ගන්නවා නම් රුපියල් 4200ක් වගේ මුදලක් මේ වැය වෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මේ වෙනකොට මේක 3000ක් පමණ ප්‍රමාණයක් මිලදී අරගෙන තියෙනවා. ඒ වගේම 4.8ක් වගේ ඉහළ රේටින් එකක් අපිට මේකට බලා ගන්න පුළුවන්. දැන් යාළුවනේ අපි බලන්න යන්නේ අපේ අවසාන අයිටම් එක. ඒ කියන්නේ අපි දැන් බලන්න යන්නේ 10 වෙනි අයිටම් එක. ඉතින් යාළුවනේ මේ තියෙන USB hub එකක්. ඉතින් මේකට අපි AliExpress එකෙන් මිලදී ගන්නවා නම් රුපියල් 11600කට වගේ මුදලකට තමයි අපිට මේක මිලදී ගන්න වෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕන මේකේ තියෙන තාක්ෂණය වගේම ගුණාත්මක භාවය නිසා තමයි මේ වගේ ඉහළ මිලකට මේක අලෙවි වෙන්නේ යාළුවනේ. ඉතින් Type C port එකක් සහිත ඩිවයිස් එකකට මේක සවි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා MacBook එකක් iPad එකක් යූස් කරන කෙනෙක් නම්, එහෙමත් නැත්නම් Android device එකක් යූස් කරන කෙනෙක් නම් ඔයාටත් මේ ගැජට් එකේ ලොකු උදව්වක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ මම ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp channel එකේ link එක දාලා තියෙනවා. කැමති නම් ඔයාලට ඒකට join වෙන්න පුළුවන්. මොකද මම ඒකට මේ වගේ අලුත් වීඩියෝ වගේම ඔයාලට දැනගන්න ගොඩක් වැදගත් දේවල් මම ඒකට දානවා. හරි යාළුවනේ, අදට එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඔයාලට මේ අයිටම් ෆෝන් එකක් ඔයාලට කැමති අයිටම් එකක් තියෙනවා නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් වලින් ගිහිල්ලා ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්.